බිම පෙරලි මහතඩි කොටයක් ඉරණා සත්තෙන් ගොරවන්නට ගත්තා. වාසියක් බොලේ ලැබුණොතින් මලේ අපි නිකන් ඉන්න හොඳ නෑ. වදුරොත් වදදත් මිනිසුන් වගේ තොප්පි බෙදාගත්තා. තොප්පි වෙලෙන්දෙක් දවසක් දා තොප්පි ගොඩක් කර තියන් ගියා. චුට්ටක් වැඩියෙන් අරගත් හින්දා නිදිමත වගේ දැනුණා. නින්දෙන් ඇහැරී බැලුවා තොප්පි නොමැති බව දැනුණා. පිස්සු ඩබල් වී මොලේ කචල් වී මිනිහට තරු පෙනුණා. හීනකින් වගේ උඩ බැලූ කලේ අර වඳුරු රැරෙන දුටුවා. මිනිහගේ තොප්පිය වීසි කරනකොට වඳුරොත් එහෙම කළා.